කවදාවත් නුණු විදියට මැතිවරණ කොමසාරිස්තුමාම පාරට බැහැලා කඩාපනින හමුදාවක් යොදාගෙන ඡන්ද රීති කඩන මේ පාලකයන්ගේ බංගලාව වලට සීල් කරන්න පටන් අරන් තියෙනවා මේ විදියට බැලුවාම මැතිවරණ කොමසාරිස්තුමාම දැන් ඔප්පු කළා ඉවරයි සාක්ෂි දීලා ඉවරයි මේ පවතින්නේ හොර ඡන්දයක් එවැනි ඡන්දයක ප්‍රතිඵලය බාර ගන්න විපක්ෂය හැටියට අපිට උමනාවක් නැහැ නමුත් අපි ඡන්දෙට යනවා මෙහා බාධක මැද්දේ වුණත් අපිට විශ්වාසය නැගෙනිර නම් ආණ්ඩුව හොඳටම කන